යාළුවනේ අදත් මේ ඔයාලා එක්ක ආවිලා තියෙන Academy YouTube channel එකත් එක්ක මම අද ඔයාලට ගෙන hutch එකේ free data සහ reload ගන්න පුළුවන් ක්‍රමයක් ගැන අපි යන වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලා ඔයගලන්ට dial pad එක open කරගන්න. ඊට පස්සේ dial කරන් තරුවයි තරුවයි 123යි 10යි කොටු dial කරන්න මේ ක්‍රමෙන් ඔයාලට GB 10ක් සහ රුපියල් 500ක රීලෝඩ් එකක් ගන්න මේක හැම සිම් එකකම වැඩ කරන්නේ නැහැ. ඔයගොල්ලෝ try කරලා බලන්න. ඊට ඔයගොල්ලන්ට පැය 48ක් ඇතුළත වීඩියෝ එක සහ රීලෝඩ් එකක් හම්බුනේ කියලා මැසේජ් එකක් හැම සිම් එකකටම මේක වැඩ කරන්නේ නැහැ. මගේ හිතට නම් වැඩ කරා. ඒකයි මම මේ වීඩියෝ ගෙනාවේ. තව පොඩ්ඩක් තියෙන එකත් ඔයගොල්ලෝ try කරලා බලන්න. ඒක නම් මට වැඩ කරේ නැහැ. තරුවයි 165යි තරුවයි 6යි තරුවයි 1යි කොටුව මේකෙන් GB එකක් ගන්න පුළුවන් මේ ක්‍රමෙන්. මේකට මට වැඩ කරේ නෑ. ඔයගොල්ලෝ try කරලා බලන්න. අද වීඩියෝ එක වීඩියෝ එක like කරන්න. ඔය channel එක තාම subscribe කරන්න මේ වීඩියෝ තව කාට හරි දැනගන්න මේ වීඩියෝ share කරන්න.